අයිබෝවන් ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ කොහොමද මැගසින් මොකක් එකක් ඔයාලට මගලා නිර්මාණය කරගන්න කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ආඩ බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට තමයි මැගසින් මොකක් එක නිර්මාණය වෙන්නේ. ඉතින් මම මේකට භාවිත කරන්නේ GIMP app එක. ඉතින් ආඩ පුළුවන් දර ෆයිල් new ගිහිල්ලා මෙතන size එක මම දානවා 1280 වැඩි කිරීම 700 දානවා thumbnail size එක. ඊට පස්සේ මම මෙතනින් open as layer දානවා. ඊළඟට මම මගේ ටෙම්ප්ලේට් එක මොකප් ටෙම්ප්ලේට් එක මම සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ ආකාරයට තමයි ටෙම්ප්ලේට් එක මෙතෙන්ට ඉන්සර්ට් වෙන්නේ. ඉතින් ඊළඟට මම මගේ ලෝගෝ එකක් ඕපන් කරගන්න ඉන්සර්ට් කරගන්න ඕපන් as layer දාලා තමයි ඒක ගන්න වෙන්නේ. ඉතින් මම මේක මෙහෙම ගන්නවා. ඊට පස්සේ මම මේක මේ ආකාරයට ස්කේල් කරනවා. මෙතන පාදයෙන් මේ වෙනකොට ස්කේල් කලින් වීඩියෝ එකේ තියෙන ස්කේල් කරන හැටි ඒ වීඩියෝ එක බලලා මේක ඊළඟට බලන්න. නැත්නම් ඔයාලට ඒකේ තියෙන ටූල්ස් ටික ලේසියෙන් හඳුනා ගන්න බැරි වෙයි. ඉතින් මම මේ ආකාරයට ස්කේල් කරනවා. ඊට පස්සේ මම මේක මෙහෙම සිලෙක්ට් කරගෙන ගිහිල්ලා මෙන්න මේ ආකාරයට ළඟට දාලා පොඩ්ඩක් රොටේට් කරනවා. ඉතින් ඊට පස්සේ රොටේට් කියන එක දෙනවා. ඊට පස්සේ ගන්න තියෙන්නේ ආයි ස්කේල් කියන එක තියලා පොඩ්ඩක් උඩට අදින්න. මෙයාකට උඩට අදලා අර මෙතන පුළුවන් බලා ගන්න පර්ස්පෙක්ටිව් ටූල් කියලා එකක්. ඒකත් මම කලින් වීඩියෝ එකේ දාලා තිනවා ඒක පාවිච්චි කරන ආකාරය. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ආකාරයට ඒකත් මෙන්න ඒකෙන් මෙන්න මෙහෙම මේ කොන් හතර ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේක මොකක් එකක් ආකාරයට මම රීප්ලේස් කරගත්තා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ ඔයා ඉන්සර්ට් කරගත්තු ෆොටෝ එක වටේට බ්ලර් කරගෙන යන්න. ඉතින් මේ ආකාරයට තමයි මම අද මැගසින් මොකක් එක නිර්මාණය කරගන්න ආකාරය ඔයාලට අරන් ආවේ. ඉතින් තවත් මොකක් වීඩියෝ එකකින් හම්බ වෙනකන් මම මේ වීඩියෝ එක සමගන්නවා. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.